මේක ලොකු ගාණක් වෙන්නෙත් නෑ, රුපියල් 1000ක් වගේ වෙන්නේ. හැමෝම ආසයිනේ වයසට යනකොට ලෙඩ රෝග නැතුව නිරෝගීව ජීවත් වෙන්න. ඉතින් අද මං ඔයාලට අරගෙන ආවා අපේ ස්ටෝර් එකේ ෆාස්ට් මූවිං ප්‍රොඩක්ට් එකක් ගැන. මේක කලින් අවුට් ඔෆ් ස්ටොක් වෙලා තිබ්බේ. දැන් නම් ඔන්න රීස්ටොක් කරලා තියෙනවා. අපි ගොඩක් දෙනෙක්ට දියවැඩියාව, කොලෙස්ටරෝල්, බෝ නොවන රෝගවලට අපි ගොදුරු වෙලා තියෙන්නේ අපි ගන්න ආහාර රටාව වගේම අපි ආහාර හදාගන්න විදිය අනුව තමයි. ඉතින් ගොඩක් දෙනෙක් ගොඩාක් තෙල් පාවිච්චි කරලා කෑම හදනකොට කොලෙස්ටරෝල් වගේ එන්න තියෙන ප්‍රවණතාවය වැඩි. වයස් භේදයක් නැතුව ගොඩක් දෙනෙක්ට තියෙන ලෙඩක් තමයි කොලෙස්ටරෝල් කියන්නේ දැන්. ඉතින් කොලෙස්ටරෝල් හැදෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. අපි ගොඩක් තෙල් පාවිච්චි කරනවා නම්, අපි ගැඹුරු තෙලේ බැදලා කෑම පාවිච්චි කරනවා නම් අපිට කොලෙස්ටරෝල් එන්න තියෙන ප්‍රවණතාවය ගොඩක් වැඩි. ඉතින් මේ ගැජට් එකෙන් ඔයාලට පුළුවන් ඔයාලා පාවිච්චි කරන ඔයිල් එක කන්ට්‍රෝල් කරන්න. ඒ කියන්නේ අපි ගන්න තෙල්, අපි ආහාරවලට එකතු කරන තෙල් ප්‍රමාණය අඩු කරන්න මෙන්න මේ ගැජට් එකට පුළුවන්. මේක ලොකු ගාණක් වෙන්නෙත් නෑ, රුපියල් 1000යි වෙන්නේ. ඒ වුණාට මේක හොඳ ප්‍රමිතියකින් යුක්තව හදලා තියෙන ගැජට් එකක්. ඔයාලට බය නැතුව කොලෙස්ටරෝල්, දියවැඩියාව වගේ තියෙන කෙනෙක්ට ගිෆ්ට් එකක් විදියට දෙන්න ගන්න වුණත් පුළුවන්. මේක හොඳ, මේක ග්ලාස් බොටල් එකක් එන්නේ. මේක ග්ලාස් බොටල් එකක් එන නිසා ඔයාලට කිසිම බයක් වෙන්න ඕනේ නැහැ. සෞඛ්‍ය ආරක්ෂිතයි. මම දැකලා තියෙනවා ගොඩක් ගෙවල් වල ඔයිල් පාවිච්චි කරන්නේ ප්ලාස්ටික් බෝතල් වල. ඔයාලගේ ගෙදරත් එහෙම නේද? අපි හිතන්නේ නැති වුණාට ප්ලාස්ටික් බෝතල් වල ඔයිල් දාලා පාවිච්චි කරන එකෙන් අපිට ගොඩාක් සෞඛ්‍ය ගැටලු ඇති වෙන්න පුළුවන්. ප්ලාස්ටික් කියන්නේ අපි අපේ ජීවිතෙන් අයින් කරන්න ඕන දෙයක්. ඉතින් මේ බොටල් එක හොඳ ප්‍රමිතියකින් යුක්ත ග්ලාස් එකකින් හදලා තියෙන්නේ, ග්ලාස් බොටල් එකක්. ඔයාලට මේක ස්ප්‍රේ කරනකොට ඔයාලා පාවිච්චි කරන ඔයිල් ප්‍රමාණය ගොඩක් අඩු කරන්න පුළුවන්. ඉතින් එහෙනම් මං උඩින් අපේ WhatsApp number එක දාන්නම්. මේක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මට WhatsApp message එකක් දාන්න. ඉතින් ගාන අහනවනේ ගොඩක් දෙනෙක්, මේක රුපියල් 1000ක් වගේ තමයි වෙන්නේ. ඔයාලට පුළුවන් අපිට WhatsApp message එකක් දාලා මේක ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න.